హాయ్ గాయ్స్, ఒన్ ఇవింగ్ గడ కాలు గడిపేసి అప్పి లంచ్ బుఫే ఎక్స్పీరియన్స్ కానీ అవి లైనో కాలు పెట్టు వాళ్ళని గెస్కరానికి అదపి అవి లైన్ కాబట్టి తెలియాలి. అదపి అవి లైన్ని మరైనో బీచ్ హోటల్ దగ్గర ఇది గొడాక్ దినా మెదవస్సులో గొడాక్ ఫేమస్ గొడాక్ కాయ అత్తారు మెహెత్తి అయినా లంచ్ బుఫే కదా ముగ్గుద మెహెత్తి అయినా వీక్ డేస్ వల్ల బట్టము రీజనబుల్ ప్రైస్ ఎక్కడ అన్లిమిటెడ్ లంచ్ బుఫే కా ఇది వాళ్ళ బాధనమైతే రీజనబుల్ ప్రైస్ ఎక్కడ క్యూమో కొయ్య వగే ముదలకెడుతు మే అన్లిమిటెడ్ లంచ్ బుఫేకే అన్నికే అత్తరం కివతి తాగన్న దా మే వగే ఫైవ్ స్టార్ హోటల్ లెగక రూపాయల 3,550 నెట్ ప్రైస్ ఎక్క తీయన అన్లిమిటెడ్ లంచ్ బుఫే అత్తరం మేక తీయని సందైన శుక్రవారం వెనక వితరై మే ప్రైస్ ఎక్కటే అన్న ఇకని వీక్ డేస్ వల్ల మే ప్రైస్ ఎక్క ఉన్నాడు వీకెండ్స్ వల్ల మీట వడా టికాక్ మిల వెడి ఇది కోమనత్ అవి వీక్ డే ఎక్క కావ కొహమది మే లంచ్ బుఫే ఎక్స్పీరియన్స్ ఎక్క గన్న మొన్న దిద్దిరదే అన్న కియన ఏన అవి వెడి కథావక్ నెత బుఫే ఎక్కడ గీల బలము కొమ్మనాది తీన వెరైటీస్ అత్తరం మే కియన గానట వర్త్ నెద్ద కియల మే లంచ్ బుఫే ఇది మే లంచ్ బుఫే పట్టంగానే 12 మాడిందా హవసి 3 మాడ వెనకమ్మ లంచ్ బుఫే అరేంజ్ గల తీన ఏవగేమై ఓగలు ఎన్నోని టైట్ రెస్టారెంట్ ఎక్కడ ఏ తమై మీకు ప్రిపేర్ వెళ్ళా తీయని ఇది వాళ్ళ పులువా రిజర్వేషన్ ఎక్క దాల ఎన్న పులువా సతీయ దవసక ఏన అప్పి గిహిం బలు కొహమద అప్పి లంచ్ బుఫే కియల Silhouettes of you are like a taunt Never really know just what you want With you I don't ever feel calm I can feel the sweat inside my palms Play with me like cats and a string You don't understand the pain it brings You don't ever wanna give me wings You don't ever wanna set me free You know I'm addicted to you And it's twisted, you've been gifted with the evil voodoo Got me coming back for more, even when I've been screwed Dolls full of pins, pierce my heart straight through I got issues in my head I like you in my bed, but you keep me on red. Oh, everything is like a test I better not text or I'll come off desperate But if I lay down and I play dead and I stay dead Baby, you'll get sick of being the monster Out of my head, under my Get something out of my nightmares Stand it right there But if I lay down and I play dead And I stay dead Then will you get bored of killing me? So if I play dead Will you regret Everything that you did That you said I don't think you understand what you're doing And my heart's black and blue from the bruising I feel like when I'm with you I'm losing I feel like you think that this amusing Sitting there gaslighting and confusing Was it me? Is it me? Am I deluded? I'm the one who's always sorry, the conclusion Even though I offer all of the solutions I wish you loved me like I love you, it's stupid When I'm alone with you, I never feel lucid I wish I wasn't struck by Cupid I wish when I first saw you, I knew this When I'm with you, I feel so useless I feel diluted, my heart's been wounded Silhouettes of you are like a taunt Never really know just what you want With you మమ్మ దాన్ ట్రై చేయాలని హదరు మన ఆశమ్మ ఆస్తైకకు స్పాగెటి ఎగ్గుకు దగ్గ తీని ఫ్లేవర్స్ దగ్గకి ముందు మనం ట్రై చేయాలి చీజీ ఆస్తైక క్రీమీ చీజీ ఆస్తైక మారమ క్రీమీ అది ఫ్రెష్ మీకు చీజ్ రాకు ఇయ్యనమా మారమసాయి లైవ్ యాక్షన్ స్టేషన్ కట్టిన పాస్తా వల్ అవి ముడి మేము నేటికి ట్రై చేయాల ఇటు పసి అవి కెమెరీ ఫ్లేవర్కి అదాలని తమ ఇదాగడి ఇలాంటి ట్రై గల బలము కొహమే స్పైజీ స్పాగెటి ఎక్క తీయాల ముందర తక్కువ ఏమి దాల తీయను అతను మారమారు ముందైతే తక్కువ ఫ్లేవర్ అయితేనో టొమాటో ఫ్లేవర్ ముందర తీయనో వాళ్ళు పోయిన క్యాలియం సోస్ మనమే దాల తీయని ముందట న్యాచురల్ ఫ్లేవర్ కరగిన తీయను ఇవ్వగా మారమరసాయి
මම රාස ටේස්ට් එක ඒ විදිහටම තියෙනවා. මං චුට්ටයි අරගෙන ආවේ. ලොකු ස්ප්‍රෙඩ් එකක් තියෙන නිසා හැමදේම චුට්ට චුටි ට්‍රයි කරලා බලලා ඊට පස්සේ අපිට බලන්නේ ෆේවරිට් එක ට්‍රයි කරන නිසා චුට්ටයි අරගෙන ආවේ. අපි නම් බලමු. ඇපටයිසර්ස් වලට මම අමතක කරගෙන ආවා. දැන් මම හදන ඇපටයිසර්ස් ට්‍රයි කරන්න. ගොඩක් ඇපටයිසර්ස් රේන්ජ් එකක් තිබ්බ. මම මේ ටික තමයි අරගෙන ආවේ මුලින්ම. මේ වගේ ග්‍රිල්ඩ් ඉටම්ස් කීපයක් තිබ්බ. ඒවට සෝසස් කේක ඒවට එක එක සෝසස් තිබ්බ. මේක ටිකක් ස්පයිසි සෝස් එකක්. මම ඒක අරගෙන ආව මුලින්ම ට්‍රයි කරලා බලන්න. යුණු ගම්බිරිස් එක හොඳටම සීසන් වෙලා තියෙනවා. මාරම ටේස්ට් එකක් එනවා ඒ නිසා. ඒක රස ගොඩක්ම මේ ස්පයිසි සෝස් එකත් එක්ක කද්දි මේත් ඒ වගේම තිබ්බ. මෙතන මේකට කටල් ෆිෂ් එක. ඒකටත් මේ වගේ ස්වීට් සෝස් එකක් තිබ්බ. පේන්න නැතුව ඇති ගෙච්චරටම. ලයිම් ටිකක් ආවම වෙනම ගතියක් එනවා. එකනම් මරු. ඉවස් මේ වගේ පොඩි චීසි බෝල්ස් වගේ අත් තිබ්බ. එකට තිබ්බ කෙචප් එක. ඒක මාරම රසයි. මාරම චීස් ගතියට හැපෙනවා. ඒගොල්ලෝ හොඳ ක්‍රිස්පි එකදම තියෙනවා. ඇපටයිසර්ස් වලින් මම මේ දේ තමයි අරගෙන ආවේ. සලාඩ් සෙක්ෂන් එකේ ගොඩාක් ඡාදි තියෙනවා. තව ඇපටයිසර්ස් මම ඒවත් අරගෙන එනවා. මම දැන් අරගෙන ආවේ සලාඩ් සෙක්ෂන් එකේ තිබ්බ මේ වගේ ලස්සනම ලස්සන ඇපටයිසර්ස් ගොඩාක් තිබ්බ. මේ ඩ්‍රැගන් ෆෘට් වලින් නම් ගොඩාක් ඡාදි තිබ්බා. මේ තියෙන චෙඩාස් චීස්, එතනින් ගියාම මෙතන තියෙනවා චිකන් සලාමි එකක්. ඉතින් මේ වගේ ලස්සන ලස්සන ගොඩාරියක් අයිටම්ස් තිබ්බ. ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් දාලා මාර ලස්සනයි ඩෙකොරේෂන් කරලා තියෙනේදී. ඉතින් මම මුලින්ම ට්‍රයි කරලා බලන්න හිතුවා මෙන්න මේ චිකන් සලාමි එක. හොඳ කූල් එකට තියෙනවා ඒක. ඒ වගේම ක්‍රැකර්ස් උත් තිබ්බ. මම ක්‍රැකර්ස් එහෙම ගත්තේ නැහැ චීස් කන්න. මම ඇචර ක්‍රැකර්ස් ලව කරේ නෙමෙයි. නේද මම චීස් ගත්තා මේ වගේ ට්‍රයි කරලා බලන්න. අපිදන හොඳ චීස් කෑල්ලක් එක. මේ දින තව ඒ වගේ තිබ්බ අපටයිස් එක. මේ මයෝනිස් එහෙම වර්ග ගොඩාක් තිබ්බා. ඩ්‍රෙසින්ස් වර්ග මම ඒව මොනවත් ඇඩ් කරගත්තේ නැහැ. ඒක තනි කරම එන්නේ පෙළවලු කරට් එහෙම දාලා වෙනම ෆිලින් එකක් විදිහට හදලා තියෙන්නේ. ඒක රසයි. මේ තිබ්බා ඒ වගේ තව මාලසක් එන්නේ. මම පොඩි මෑන් මීට් රහක් කියන්නේ. මම මොකද්ද කියලා මට හිතා ගන්න අමාරුයි. ඊට පස්සේ මේ වගේ ඩ්‍රැගන් ෆෘට් තිබ්බා. කොහමද රසතුම රසු පාට රෝස් පාටක ඩ්‍රැගන් ෆෘට්. ඒකත් හොඳ කැණි රසට තියෙනවා. ඔයිටික තමයි මම අරගෙන ආවේ ඇපටයිසර්ස්. මම තාම ට්‍රයි කරේ නැහැ. සලාඩ් සලාඩ්ස් උත් ගොඩක් ජාති තිබ්බා. රෝ වෙජිටබල්ස් ආම්ම නම් ගොඩක්. මම ප්‍රිපෙයා කරපු සලාඩ්ස් එක ගැන ට්‍රයි කරන්න හිතාගෙන. මම දැන් අරගෙන ආවේ සලාඩ් සෙක්ෂන් එකේ. සලාඩ් සෙක්ෂන් එකේ සලාඩ්ස් වර්ග දෙකක් මේ සෝරි තුනක් තිබ්බා. බීට්රූට් එකක් තිබ්බා. මම ඒක ට්‍රයි කරේ නැහැ. මේ තියෙන්නේ බීෆ් සලාඩ් එකක්. මේක තියෙන තනිකරම වෙජිටබල්ස් බ්‍රින්ජල් විදාලා සලාඩ් එකක්. මම ඒක ට්‍රයි කරන මුලින්ම එගොන් ටික රහයි. ඊට වඩා වඩා මම දිනේ කිච්ච රස ඇති කියලා.
ඔබ වෙනදට බ්‍රින්ජල් මෝජුරි මෙව නිකන් කඩ කඩු තිත්තරහ මේක එන්නේ මේක මාර පැණි රසක් ගින්නේ ඔය තක්කලි බෙල් පෙපර් පිපිඤ්ඤා ඔක්කොම දාපු මික්ස් සලාඩ් එකක් ඒක ඊටස් මෙතන දෙනවා බීෆ් සලාඩ් එකක් මම ඒකෙන් ටිකක් අර දෙනවා ඊට ස්පයිසි එකක් දෙනවා ඒක නා අනියන් එහෙම දාලා පංචි එකට ඒක හැපෙන්න දෙන්නේ हरीम रसाई बीट्रूट वाले रसाई सलाड फ्राई करें अब ईलंगड़ बल मुनवास फ्राई करें गाइस उन्होंने गोदर रोटी तीब मैं अड़गे उन्नवा मम्म बटर फिश करी बट इतना मैच अभी खाला बलम कोहम दिखेला मे बटर चिकन खाल तिब्बट बटर फिश करी का फस्ट टाइम मालमसाई रसर में तीन मैं बुफे मैं दिन का स्पाइसी मेक मेक वा लुक स्पाइसी का हमूने रसाई मत दस मैं गोधुम रोटी का ट्रई करें मेरे तिब्बे मेन कोर्स इंक्लूडा तिब्बे मेन कोर्स विदागे अलगना मैं इतना इंत रस कुमार चिकेन के लिए मैं रोई आलरे दगन पड़े को स्पाइस दिखी स्ट्रैकर् बलम मोना मेन कोर्स अलग ना विकल श्रीलंक स्ट्रैक विनमें मैं बिदागत है गाइस मम्म दम स्ट्रैकर बुफे के मेन कोर्स अलग ना कैम भीम टीक मुलिम रईस वर्ग दिखाती है स्टीम रईस वैट रईस सी फुड फ्रेड रईस मैं सी फुड तोर वेजिटेबल नूडल इट पास मेती बीफ चिकन इस तनिक चिली सी फुड मेती है पॉक् वैटिक समय मन दागे तब गोडा देवल तीब बीन वर्गती गोडा ईटम्स तब तीबना मैं ये मत फ्रईड पोटेटो तीबावे गोडाइटम्स बना वेरइटी को तीबना मम्म गेन ईटम्स इतना गे श्रीलंकन को मम्म बेलवा मम्म आस मेटिक तब मैं अड़के ना ट्रैकल बल पोके मारस पाटाई लुकमो लुक खाली तिबुने ग्रेवी कदम लुक ग्रेवी तिबुन मैं ये दागता अभी बलब आलरे रईस के सी फुड ईटम्स में सी फुड फ्रेड रईस मुझे सी फुड तीन दाल ओके मैं बितर उतर दाल तीन अब ऐसा मुड़ी निका रईस के फ्राई कर बल को मैं अलग रईस के रस के इतना मारम रसाई कैंड स्पाइस वेडी ऐडी मीट ईटम रस धरने स्पाइसी नीसा मार रसाई चिली सी फुड तनिक दलो प्रॉन्स आलरे प्रॉन्स स्पाइसी अटे मैं रस पाटे इलाट मेती चिकन अभी चिकन का ट्रई कर बड़ा पड़ने मारे मुंट मेरीनेट मुंट स्पाइस अतना मारस ये
බීෆ් එක. ටිකක් ටිකක් ස්වීට් ටච් එකක් ගේපු බීෆ් එක. ඉත රසටම තියෙනවා මේ ඔක්කොම මාරම ස්පයිසි. කෝක් එක තමයි මම ට්‍රයි කරේ නේ. මම හිතන්නේ මාරම ස්පයිසි විදියට හදලා තියෙන්නේ. සුපර් ස්පයිසි. ට්‍රයි කරලා බලමු. කොහොමද කියලා. කෝක් එක මම මෙච්චර මේ බුෆේ එකක මෙච්චර කෝක් ලොකු කෑලි තියෙනවා දැක්කමයි. ඇත්තට මසයි ඉඳගට පීන සයිකල බලු කොහොමද නූඩ්ල එක කියලා. නූඩ්ල එකත් රැඩි කොත්තුමීර රහක් එන්නේ. කොත්තුමී මන එයාගේ ස්පයිසි රහක් එන්නේ. කොහොමනත් ගොඩාක් වරයිටිස් තිබුණා මේන් කෝස් එකේ. මම වැඩිපුරම අරන් ආවේ මීට් අයිටම්ස් වලින් විතරයි. වෙජිටබල්ස් පැත්තටම මම වැඩි ගියේම නැති තරම්. මේක තමයි මම මේන් කෝස් එකෙන් අරගෙන ආවේ. අපි බලමු තෝපියද මම ට්‍රයි කරන්න කියලා. ඔන්න ගයිස් මම බුෆේ එකේ මම ආසම තැනට දැන් ඇවිත් ඉන්නේ ඩෙසර්ට්ස් ට්‍රයි කරන වෙලාව. මොකද මම මාර මාසෙයි බුෆේ එකකට ගියාම ඩෙසර්ට් ට්‍රයි කරන්න. අදත් සුපුරුදු පරිදි ඩෙසර්ට්ස් වර්ග ගොඩාරියක් තියෙනවා මරිනා බීච් හොටෙල් එකේ ලන්ච් බුෆේ එකට. ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ වීක් ඩේ එකක අපි මුලින්ම කිව්වා. එහෙනම් මම මුලින්ම ට්‍රයි කරනවා චොක්ලට් මූස් එක. මේක ඇත්තටම කිව්වොත් එග්ලස් බිත්තර අඩංගු නැති චොක්ලට් මූස් එකක්. මම ඒක උඩට චොක්ලට් සීරම් ටිකක් දාගත්තා. ඒකයි මෙච්චරට අර චොක්ලට් ෆ්ලේවර් එකක් වගේ පේන්නේ. අපි ට්‍රයි කරලා බලමු එහෙනම් කොහොමද කියලා. ඇත්තටම රහයි. බිත්තර නැහැ කියලා අර රසය නම් චුටි රසක්වත් නැහැ. හරිම රස හොඳ ක්‍රීමි රසක් තියෙනවා. හාර්ම රසයි. ඇත්තරම මෑම් චොක්ලට් එකක් මම අර සිරප් වලින් ටිකක් දාගත්ත නිසා තව චොක්ලට් ගතිය වැඩි වෙලා හොඳ රසක් එනවා. ඒ වගේම මේ ලොකුම ලොකුවට තියෙන්නේ බ්ලූබෙරි චීස් කේක් එකක්. විප් ක්‍රීම්ස් එහෙම හොඳට දාලා මේ වගේ ලොකුම ලොකු චොක්ලට් පීසස් දාලා මේ ඉතුරු වෙච්ච කෑල්ල තිබ්බ මම ඒකම දාගත්ත. අපි කාලා බලමු කොයි විදිහටද කියලා. ඇත්තටම බ්ලූබෙරි ටේස්ට් එක නම් හොඳටම එනවා. වලර පේනවත් දැන මේ උඩ කෙලම ෆ්‍රෙෂ් බ්ලූබෙරි තමයි දාලා තියෙන්නේ. හරිම රසයි. ඒ කියන්නේ ඕනි වටි වැඩි තැනි රහක් නෑ. මාරම රස ටේස්ට් එකක් තියෙන්නේ. ඇත්තරම ඩෙසර්ට් නම් කියලා වැඩක් නෑ. මාරම රසක් තියෙන්නේ. ආස හිතෙනම මම තියෙන බ්‍රවුන් එක චොක්ලට් බ්‍රවුන් එක තමයි මේ තිබ්බේ. ඒකත් කාලා බලමු. ඒක නම් ඩාර්ක් චොක්ලට් රහක් වෙන්නේ. ඩාක්ම ලොබු ඩාක් චොක්ලට් රාක්ගෙන රසම රසයි. මගේ අන්තිම ඩෙසට් අයිටම් එක තමයි මේ. මේ තියෙන්නේ ඇපල් කාල් චීස් කේක් එකක්. අපි අර ඉස්සෙල්ල කෑවේ බ්ලූබෙරි චීස් කේක්. මේකත් චීස් කේක් එකක්ම තමයි. හැබැයි මේක ඇපල් රස පාඩන තියෙන ට්‍රයි කරලා බලමු. උඩ ගාර්නිෂ් කරලා තියෙන කිවි ෆෘට් එකේ. මාරම සොෆ්ට් රසම රසයි. ඇතනකොට ඇපල් රහක් නම් නෙමෙයි එන්නේ මට.
හොඳ මිල්කි රහක් වෙනවා. ඇපල් රහක් නම් එන්නේම නැති තරම්. ඇත්තටම ගුඩ් ඩෙසර්ට්ස් වරක් අපි ඔක්කොම වගේ ට්‍රයි කරා අයිස්ක්‍රීම් නැතුව. ඔක්කොම මාරම රසයි මාරම ටේස්ටි එකක් තියෙන හොඳ ෆ්‍රෙෂ් කතියර තියෙනවා ඩෙසර්ට්ස් ටික නම් කට් ෆ්‍රූට්ස් වෙනම තිබ්බ අපි ඒවා ට්‍රයි කරේ නැහැ. අයිස්ක්‍රීම් වර්ග දෙකක් තිබ ස්ට්‍රෝබෙරි වැනිලා කියන ෆ්ලේවර්ස් දෙකෙන්ම. ඉතින් මේ වගේ ලොකු වරයිටි එකක් තියෙනවා ඔයගලන්ට ආවොත් කෙනෙක් හිතන්න පුළුවන් ලොකුම ලොකු වරයිටි එකක් නැහැ කියලා. හැබැයි අපිට අර හැම ඐම් එකෙන්ම ට්‍රයි කරලා බලන හොඳ වරයිටි එකක් තියෙනවා. ඒ විදිහට කියන්නේ ඕවර්ලෝඩ් වෙන තරමටම ගොඩක් වරයිටි එක නැහැ. හැබැයි අර අපිට ඐම් එකකින් එකකට කාලා බලලා රස බලන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා හොඳ වරයිටි එකක්. ඉතින් ඔයාලට පුළුවන් ගානම මතක 3950 ටැක්ස් ඔක්කොම ඉන්ක්ලූඩ් වෙලා නෙට් ප්‍රයිස් එක තමයි ඒක වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සතිය දවසක ආවොත් සන්දේ ඉඳන් සිකුරාදා වෙනකම් මේ ප්‍රයිස් එක තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ආවොත් මේ වගේ රසම රස බුෆේ එක්ස්පීරියන්ස් එකක් ගන්න මරිනෝ බීච් හොටෙල් එකේ. ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. ඔයාලට පුළුවන් තවත් දවසක අපි මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරගන්න. හැමදාම බයි.